පුතේ අපි අද අනුකලනයේ පාඩම තමයි පටන් ගන්න යන්නේ. එතකොට විභාගෙට ලකුණු 175ක්. يعني ලොකු ලකුණක් කරා ළඟා වෙන්න මේ පාඩමෙද ඔබට පුළුවන්. මුලින්ම මම අද දවසේ කතා කරන්න යනවා අනුකලනයේ භින්න භාග දක්වා කොටසට. ඒකට මූලික අනුකලන 7ක් ඇතුළත් වෙනවා. ඒ 7 සහ අනුකලනයේ මූලික අර්ථ දැකීම. ඔබට බෝඩ් එකේ යමක් පේනවා. ඔබට මේක ලියාගත්ත එක මම විස්තර කරා. ඒකම ඔබ දැන් ඔය පෙන්නන දේ ලියාගන්න. පුතේ අනුකලනය ඉන්ටග්‍රේෂන්. එතකොට විභාගෙට අපි දන්නවා මේ කොටසෙන් ලකුණු 175ක් එනවා. අපි මුලින්ම අවකලනය ඉගෙනගෙන තියෙනවා. අවකලනය කියන්නේ මොකද්ද? කුඩා කොටස් වලට වෙන් කිරීම. මේ බලන්න ගයක්. ගයක් කොටස් වලට වෙන් කරනවා. මේ ගලවලා තියෙනවා උළුහව්, එතකොට උළු නොඑක් දේවල්. ඒකට ගලවනවට කියන්නේ අවකලනය. ගලවනවට කියන්නේ අවකලනය. එතකොට වාහනයක් ගලවන හැටි, ගයක් ගලවන හැටි, නොඑක් දේවල් ගලවන හැටි. උදාහරණයකට දැන් අපිට එහෙම නැත්නම් පෑනක් ගලවන හැටි. පෑනක් ගලවලා බලන්න. අන්න ඒ ගලවනවට කියන්නේ අවකලනය. පුතේ දැන් අපි කතා කරන්නේ අනුකලනය. අවකලනයේ අනිත් පැත්ත. එතකොට ගලෝපු එක නැවත සකසන්න ඕනේ. ගයක් ගැලෙව්වොත් ඒක නැවත හදන්න වගේ. වාහනයක් ගැලෙව්වොත් ඒක නැවත ඒ වාහනේ හදනවා. ඒකට කියනවා අනුකලනය. අනුකලනය කියන්නේ කුඩා කොටස් එකතු කරනවා. ඉතින් එකතු කරනවට කියන්නේ සම්සෙන්නේ. ඒ සම්සෙන් වල S අකුර තමයි මේ අනුකල ලකුණ. මේ එකතු කරනවා කියන අදහස දෙන්නේ. එතකොට මේක අපි x විශයෙන් අනුකලනය කරනවා. දැන් අපි හිතමුකෝ ගයක් නේද? ගලවනවා මොකක්ද මිටි වලින් ගලවනවා. x විශයෙන් තමයි මේ මිටි. ඊට පස්සේ ඒ වගේම අඬුවකින් අපිට වාහනය මිටියෙන් නෙමෙයි අඬු වෙන්නේ. එතකොට අඬුව විශයෙන්. එතකොට x විශයෙන් අනුකලනය. මේ තමයි x විශය කියන එක. එතකොට ඒ වගේම මේ අනුකලනයට කියන්නේ ඉන්ටග්‍රේෂන් නේ. ඒකින්ද අපි i අකුරෙන් සංකේතවත් කරනවා i සමානයි අනුකලනයේ dx dx fx ධන c. මේක තමයි අපි මූලික හැදෙන්නේ. එතකොට අපි නැවත සැරයක් ගත්තොත් ගයක් ගලවනවට කියනවා අවකලනය. ඒගේ නැවත සකසනවට කියනවා අනුකලනය. කුඩා කොටස් එකතු කරනවා. කුඩා කොටස් එකතු කරනවා. ඒකට තමයි කියන්නේ අනුකලනය කියලා. එතකොට මම දැන් ඔන්න අනුකලනයේ මූලික තියරි ටික කිව්වා. දැන් අර්ථ දැක්වීම. ඔන්න බලන්න fx නැමැති සිතේ x විශයෙන් අවකලනය කරුවාම gx සිතේ ලැබෙනවා කියලා හිතමු. එතකොට මෙන්න මේ gx සිතය x විශයෙන් අනුකලනය කරුවාම fx සිතේ හම්බෙනවා. අපිට ගයක් අවකලනය කරුවාම මේ ටික හම්බෙනවා. එතකොට ඒක තමයි මේ තියෙන්නේ. මේ බලන්න මේ dx එහාට ගිහින් මේ d අකුර වෙනුවට අනුකල ලකුණ වැටෙනවා වගේ. මේ d වෙනුවට අනුකල ලකුණ වැටෙනවා වගේ. එතකොට gx සිතේ x විශයෙන් අනුකලනය කරුවාම fx සිතේ ලැබෙනවා. ඔකට මේක ලියා ගන්න ඕනේ. මේක තමයි අර්ථ දැක්වීම. මේ අර්ථ දැක්වීම මත පදනම් කරගෙන තමයි අපි මේ පාඩම ඉදිරියට ගෙනියන්නේ. හරිද? එහෙනම් මම ඔන්න චූටි වෙලාවක් දෙනවා. මේ ටික ලියා ගන්න. එතකොට මේ ගේ පොඩියට අඳින්න. අවකලනය dx පොඩි කැලේ ටිකක් gx ඊට පස්සේ අනිත් පැත්තට අනුකලනය i dx මේ ටික dfx බෙදීම dx සමානයි gx fx සමානයි අනුකලනය gx dx. මේකට කියන්නේ අනුකල ලකුණ. මේකට dx කියන්නේ විශේෂ. මේක සිතයක් මෙයක් සිතයක්. අපි පුතේ මෙන්න මෙතන දැන් ගයක් ගැලවුවන් පස්සේ මෙන්න මෙතන මේ ටික තියෙනවා. හැබැයි ඒ ටික එකතු කරලා ඔක්කොම කරලා මේ ගේ හදන්න බෑනේ. සිමෙන්ති අලුතෙන් එකතු කරන්න. ඒ අලුතෙන් එකතු කරන එකට ධන c කියලා දෙයක් දානවා. ඒ අලුතෙන් එකතු කරන දෙයකට. ඒක හැමතිස්සෙම ගානේදී අලුත් දෙයක් එකතු කරනවා වෙනුවට ධන 100ක් දානවා. හරි. එහෙනම් මම මේ ටික මකන්න යන්නේ. අපි දැන් කතා කරන්න යනවා මූලික අනුකලන 7ක්. ඇත්තටම මූලික අනුකලන අපිට 10ක් තියෙනවා. ඒ 10න් 7ක් කරගත්තෙන් පස්සේ අපිට පුළුවන්
අර භින්න භාග ඇතුලෙන් අනුකලනය කියන කොටසට එන්නේ. එතකොට අපි දැන් අනුකලනයේ ප්‍රධාන ඒකක අද අපි පළවෙනි ඒකකයේ තමයි කතා කරන්නේ. එක මූලික අනුකලන 7 හැඳින්වීම තමයි අද තියෙන්නේ. හඳුන්වලා ඒක සාධනය කරනවා. ඒක ලියාගන්න. මූලික අනුකලන 7. දෙක භින්න භාග මගින් අනුකලනය. දෙක භින්න භාග මගින් අනුකලනය. එක මූලික අනුකලන 7. දෙක භින්න භාග මගින් අනුකලනය. 3 ත්‍රිකෝණමිතික සිත අනුකලනය. තුන්වෙනි එක ත්‍රිකෝණමිතික සිත අනුකලනය. එක මූලික අනුකලන 7. දෙක භින්න භාග මගින් අනුකලනය. 3 ත්‍රිකෝණමිතික සිත අනුකලනය. 4 කොටස් වශයෙන් අනුකලනය. 4 කොටස් වශයෙන් අනුකලනය. 5 ආදේශයක් මගින් අනුකලනය. 5 ආදේශයක් මගින් අනුකලනය. මෙන්න මේ ඒකක 5 ඔබට කවර් කරගත්තොත් ඔයාලට විභාගයේදී ලකුණු 175ක් ලබා දෙනවා. එතකොට මෙන්න මේ මූලික අනුකලන මෙන්න මේ දෙකටම ලකුණු 50ක් අපි දාමු. එතකොට ත්‍රිකෝණමිතික සිත අනුකලනයත් එක්කලා මෙන්න මේක කොටස් වශයෙන් අනුකලනයට ලකුණු 50ක් දාමු. මෙන්න ආදිශයක් මගින් අනුකලනයේ ලකුණු 50ක් දාමු. මීට අමතරව අනුකලනයේ යෙදීම් කියලා කොටසක් තියෙනවා. අනුකලනයේ යෙදීම්. ඒකට විභාගයේදී කෙටි ප්‍රශ්න පත්‍රයක් ලකුණු 25ක්. කෙටි ප්‍රශ්න පත්‍රයේ ලකුණු 25ක්. මෙන්න මේ ඒකකයේ තමයි මේ පාඩමේදී අපි සාකච්ඡා කරන්න යන්නේ. මේ පුතේ අද අපි මෙන්න මේ පළවෙනි ලකුණු 50 ගන්න තමයි උත්සාහ කරන්නේ. හරි. එහෙනම් ඔන්න අපි මූලික අනුකලන 7 අපි හදාරමු. 1 i සමානයි අනුකලනයේ x වල n dx. i සමානයි අනුකලනයේ x වල n dx. x වල n ධන 1 බෙදීම n ධන 1 ධන c. n අසමානයි ඍණ 1යි. ඒකත් වැදගත්. මේ බෝඩ් එකේ ලියන හැම දෙයක්ම වැදගත්. ඔක්කොම ඔබ ලියා ගන්න ඕනේ. නැවත නැවත මේ වීඩියෝ එකෙන් ඔබට බලා ගන්න පුළුවන්. එතකොට මේ එක්සලෙන්ට් කියන සිතය අනුකලනය කරද්දී ඒකට බලයට එකක් එකතු කරනවා. ඒකෙන් බෙදනවා. ධන c. පුතේ අවකලනය කරද්දී මොකද කළේ? බලය මුලට ගත්ත බලයෙන් එකක් අඩු කරනවා. එතකොට අනුකලනය කියන්නේ බලයට එකක් එකතු කරලා ඒකෙන් බෙදනවා. අවකලනයේ අනිත් පැත්තනේ අනුකලනය. ඒකින්ද ඔන්න අනුකලනය කියන්නේ මොකද්ද? බලයට එකක් එකතු කරලා ඒකෙන් බෙදුවා. අපි බලමු මේකේ ගැටලු ටික. ඔබට මේක හයිලයිට් කරගන්න වෙයි. අතුපෑනකින් ලියා ගන්න වෙයි. මේ අපිට අනුකලනයේදී ඒකක 50ක් විතර පාඩම් කරගන්න තියෙනවා. ඒකෙන් මේ පළවෙනි පද තමයි කතා කරන්න යන්නේ. උදාහරණයක් ගමු. i සමානයි අනුකලනය x වර්ගය dx. දැන් මේ i කියන්නේ ඉන්ටග්‍රේෂන්. සමානයි මේක සම්සන් එකතුව s අකුර තමයි මේ තියෙන්නේ. ටිකක් ඇදලා මේ fx සිතය මේ තියෙන්නේ dx. මොකක් විශේෂයෙන්ද අනුකලනය කරන්නේ? එතකොට බලය ටිකක් එකතු කළා. කීයද? දෙකට එකක් එකතු කරාම 3යි. ධන c. අපිට මෙහෙම ලියන්න ඕනේ නෑනේ. අපිට පුළුවන්නේ x වල 3 බෙදීම 3යි. එක සැරේ ලියන්න පුළුවන්. ඒකට තමයි අනුකලනය කියන්නේ. ඒක හරි ලේසියිනේ. පළවෙනි අනුකලනය මතම ඉතාම ලේසි. තව ගන්න. අනුකලනය x වල ඍණ 2යි dx. එතකොට මේ ඍණ දෙකට එකක් එකතු කරනවා. මොකද වෙන්නේ? ඍණ දෙකට එකක් එකතු වුනහම ඍණ 2 ධන 1 කියන්නේ ඍණ 1යි. x වල ඍණ 1 බෙදීම x වල ඍණ 1 බෙදීම ඍණ 1යි. ධන c. ඒ කියන්නේ මෙන්න මේක අපිට මේ ඍණ දර්ශක ධන දර්ශක කරන්න පුළුවන් නේ. යටට ගිහිල්ලා ධන c. එතකොට මේ ඍණ ලකුණ අපිට මුලට ගත්තා. එකයි. තව එකක් මම මේක මකනවා. මම එක්කලා ලියන්න. මොකද අපිට අඩු කාලයකදී මේ එකකේ කවර් කරගන්න ඕනේ. සමහරට අපිට ඉස්කෝලේදී නම් පන්තියකදී නම් ඔය කට්ටියට පැය 3ක් විතර කරන එකක් මම පැය භාගයක් විනාඩි 45ක් වගේ කාලෙකදී කවර් කරන්නයි හදන්නේ. i සමානයි
අනුකලනය එක්සල 3 dx i සමානයි අනුකලනය 1ට එක්සල 4 dx. අපි බලමු මේක කොහොමද අනුකලනය කරන්න කියලා. ඔබට පුළුවන්. හරි ලේසි. එක්සල 4 බෙදීම 4 ධන c. පුතේ මේක උඩට අරගෙන යන්න ඕනේ. එක්සල ඍණ 4. මෙතනට 4ට එකක් 5 බෙදීම 5 ගන්න බෑ. ඍණ 4ට එකක් එකතු වුණෙන් පස්සේ ඍණ 3යි. එක්සල ඍණ 3 බෙදීම ඍණ 3යි. ධන c. ඒක තව අපිට සුළු කරගන්න පුළුවන්. මේ විදිහට මම පුංචි උදාහරණ කිහිපයක් තව ලියනවා. i සමානයි අනුකලනය 2යි. 2යි එක්සල 6යි. පුතේ අනුකලන ලකුණෙන් නියතයක් එළියට අදින්න පුළුවන්. 2යි. නියතයක් අනුකලන ලකුණෙන් එළියට ගන්න පුළුවන්. එතකොට මොකක්ද එන්නේ? 2යි එක්සල 7 බෙදීම 7යි. ධන c. 2යි එක්සල 7 බෙදීම 7යි. එතකොට ඔන්න පළවෙනි ඒකකය ඉවරයි. හැබැයි පුතේ x ඍණ 1ට මේක සත්‍ය නැහැ. එයි බලමු අපි. x ඍණ 1ට සත්‍ය නැද්ද? x ඍණ 1යි කියන්නේ i සමානයි අනුකලනය එක්සල ඍණ 1යි. ඒකට එකක් එකතු කරන්න. ඍණ 1යි ධන 1යි. මොකද වෙන්නේ? ඍණ 1යි ධන 1යි බිඳුවයිනේ. අපි දන්නවනේ ගණිතයේදී බිඳුවෙන් බෙදීම අර්ථ දැක්වෙන්නේ කියලා. සීමාව පාඩමේදී අපි දන්නවා. අවකලනයේදී අපි දන්නවා. බිඳුවෙන් බෙදීම අර්ථ දැක්වෙන්නේ. ඒකින්ද අපි දෙවෙනි ගෲප් එක වශයෙන් අපි ලබා ගන්නවා i සමානයි අනුකලනය 1යට x dx. මේක තමයි පළවෙනි ගෲප් එක. දැන් ඔන්න මම එකක් කළා. ඒක තමයි x වල n කියන එක. මේ දැන් දෙවෙනි එක. මේ වගේ මම හතක් කරනවා. හතක් කරනකොට විභාගෙට ලකුණු 70 භාග කොටසක් කරන් දෙනවා. බලමු. 1යට x අනුකලනය ln x ධන c. විපුතේ මම මේක මේ පළවෙනි ඒකක 7 කරලා මම මේවා සාධනය කරනවා. මේවා අපිට පිළිගන්නත් බෑනේ. සමහරව බොරුද දන්නේ. ඉතින් මම මේවා ඔප්පු කරනවා අවකලනේ. ඔන්න මේකට උදාහරණයක්. i සමානයි අනුකලනය 2යට x dx. මේ තමයි අපේ දෙවෙනි ඒකකය. දෙකයි ln x. තව එකක් 5 බෙදීම x. එතකොට අපිට ලේසියෙන් තේරෙන 5යි ln x. i සමානයි අනුකලනය 1යට 2යි x. අපි දන්නවනේ භාගයේ එළියට ගත්ත හැකි. 1යට x. එතකොට භාගයයි ln x ධන c. ලේසි. කොටස් දෙකක් හරි. බලයට එකක් එකතු කරලා ඒකෙන් බෙදුවා. හැබැයි 1යට x නම් ln x කියලා මතක තියාගන්න ඕනේ. ඒ ටික මැකුරයි. තුන්වෙනි කොටස. i සමානයි අනුකලනය ax ධන b වල n dx. ඒක 3. ax ධන b වල n කියන්නේ මොකක්ද? ax ධන b වල n ධන 1 බෙදීම n ධන 1 වතාවක් a. එතකොට මේ ඒකජ සිතය. ඒකජ සිතයක බලයක් නම් ඒව බලයට එකක් එකතු කරලා ඒකෙන් බෙදනවා. බෙදලා x වල සංගුණිකුණුත් බෙදනවා. එතකොට ඒක තමයි මූලික අනුකලන තුන්වෙනි එක. අපි උදාහරණයක් බලමු. i සමාන 2x ධන 1
දෙවෙනි බලය. මේකෙත් පුතේ n අසමානයි ඍණ 1යි. ඍණ 1කට සත්‍ය නැහැ. 2x ධන 1 3 බෙදීම 3 මේ දෙකෙනුත් බෙදෙන්න ඕන. ඒ කියන්නේ 2x ධන 1 3 බෙදීම 6යි. ධන c. තව උදාහරණයක්. 1 ධන 3x වල ඍණ 2යි. 1 ධන 3x වල ඍණ 2යි ධන 1යි කියන්නේ ඍණ 1යිනේ. 3නුත් බෙදෙන්න ඕන යටට ඍණ 1යි. ඒක අපිට සුළු කරලා ගත්ත හැකි ඍණ 1 යට 3යි 1 ධන 3x ධන c කියලා. හරි නේද? මම තව උදාහරණ කීපයක් ලියන්නම්. ඔබ මම එක්කලම මේක ලියා ගන්න. ඊළඟට i සමාන අනුකලනය 1යට x ධන 1 ධන x වල ගණය අර බින්න භාගවලදී මේ වගේ අපිට හම්බ වෙනවා. ඒ කියන්නේ 1 ධන x වල ඍණ 3 dx. එහෙම නේද? තාම අනුකලනය කරලා නැහැ. දැන් ඔන්න බලය ටිකක් එකතු කරගන්න. මොකක්ද දෙන්නේ බලයට? ඍණ 3 ටිකක් එකතු කරපුවාම ඍණ 2යිනේ. ඍණ 2යි. 1 ධන x වල ඍණ 2 බෙදීම ඍණ 2යි. x වල සංගුණක 1යිනේ. ඒකෙන් බෙදුවට වෙනසක් වෙන්නේ නැහැ. හරි. තව උදාහරණයක්. i සමානයි අනුකලනය. 1යට x ධන 2 වර්ගය. හදන්න. 1යට x ධන 2 වර්ගය. මොකක්ද දෙන්නේ? උඩට අරන් ගියාම ඍණ 2යි. ඒ ඍණ 2ට එකක් එකතු කරපුවාම ඍණ 1යි. ඒ ඍණ 1කින් බෙදෙන්න. එතකොට මං එක සැරේ ලිව්වොත් 1යට x ධන 2යි. ඍණ ලකුණුකුත් එනවා. ඔන්න ඕකනේ දෙන්නේ උත්තරේ. ඔව්. එතකොට ඔන්න අපි group 3 කළා. දැන් අපි බලමු මේකේ n ඍණ 1 වුණාම මොකද වෙන්නේ? i සමානයි අනුකලනය n ඍණ 1 වුණොත් ax ධන b වල ඍණ 1යි. එතකොට බලය ටිකක් එකතු කරොත් ධන 1යි ඒකෙන් බෙදුවොත් බිඳුව වෙනවනේ. ඒකට එකක් එකතු කරපුවාම ඍණ 1යි ධන 1යි බිඳුවයිනේ. බිඳුවේ බිඳුව අර්ථ දැක්කන්නේ. ඒකින්ද අපි ඒකට වෙනම හතරවෙනි ගෲප් එක කියලා හඳුන්වනවා n ඍණ 1 අවස්ථාව. බලමු මොකක්ද වෙන්නේ කියලා. i සමානයි අනුකලනය 1යට ax ධන b dx. මොකක්ද වෙන්නේ? ln ax ධන b ධන c. නියුපතේ අපි මේ ලඝු සිත ඒවා ලෙන් සිතවලට මාපාංග දෙක දාන්න ඕන. මොකද ලඝු පොත හදලා තියෙන්නේ ධන සංඛ්‍යාවට විතරයිනේ. ඒක නිසා. ඊළඟට 1යට ax ධන b dx නම් 1යට ln ax ධන b. උදාහරණයකට i සමානයි අනුකලනය 1යට 2x ධන 1 dx. i සමානයි අනුකලනය 1යට 1 ධන x dx. i සමානයි අනුකලනය 1යට 1 ඍණ x dx. මොකක්ද වෙන්නේ? 1යට 2යි ln
2x ධන 1යි ධන c. මේක x වල සංගුණක 1යිනේ. ඒකින්ද ln x ධන 1යි. 1 ධන x කිව්වත් කමන්නේ x ධන 1 කිව්වත් කමන්නේ. මේක ln 1 ඍණ x කිව්වත් කමන්නේ ලඝු මාපාංකනේ. එළියට ඍණ එකක් අරගෙන මාරු කරුණා. පුතේ ඍණ එකෙන් බෙදෙන්න ඕනේ. ඉතින් මොඩට ඍණ ලකුණක් ගත්තාම හරිනේ. ඍණ ලකුණෙන් බෙදුවත් වැඩි කරත් ඒකමනේ. ඒක හිමි. තව උදාහරණ කීපයක් දෙන්න. බලන්න. i සමානයි අනුකලනය. එකියට 3x ධන 2 හදන්න බලන්න. i සමානයි එකියට 2x ඍණ 3 i සමානයි අනුකලනය. එකියට 1 ඍණ 2x. අපි බලමු මේ තුන මොකද්ද වෙන්නේ කියලා. මොකද්ද වෙන්නේ? 3x ධන 2 අනුකලනය. ln දෙතියෙන ln 3x ධන 2යි x වල සංගුණකයෙන් බෙදෙන්න ඕනේ. භාගයයි ln 2x ඍණ 3 ධන c. ඍණ භාගයයි ln 1 ඍණ 2x ධන c. අපි කොටස් 4ක් ඉවරයි. පස්වෙනි කොටස. තේ. පස්වෙනි කොටස. එක ගොඩක් ලේසි එක. 5. මොකද්ද 5? i සමානයි අනුකලනය dx. මොකද්ද හිතන්නේ? අනුකලනය dx. අනුකලනය dx කියන්නේ x ධන c. උදාහරණ 2යි dx. දෙකේ ඉලක්කමක් එළියට ගත්තා dx. 2යි x ධන 2යි c ලිව්වත් කමක් නෑ. අර 2යි c නියතයක් c නියතයක් තියෙනවා. භාගයයි dx. භාගය එළියට ගත්තා dx. භාගයයි x ධන c. හරි නේද? i සමානයි 3i dx. i සමානයි ඍණ 1i dx. බලන්න. මොකද්ද 3i dx කියන්නේ? 3i dx කියන්නේ 3ix ධන c. ඍණ x ධන c. හරි නේද? හරි. ලේසි වැඩක්. එතකොට මේක 3ix ධන c මේක ඍණ x ධන c. ඊළඟට 5යි. තව 2යි. තව 2යි. අපි බලමු ඊළඟ එක. 5 වෙනි එක. ඔන්න චුට්ටක් අමාරු එකක්. i සමානයි අනුකලනය 1යට a වර්ගය ධන x වර්ගය dx. 1යට a වර්ගය ධන x වර්ගය dx. 1යට a tan inverse x බෙදීම a ධන c. 1යට a tan inverse x බෙදීම a ධන c. අපි බලමු මේකේ ගණන් ටිකක්. i සමානයි අනුකලනය 1යට 2 වර්ගය ධන x වර්ගය dx. මේ වගේ ගැටලුව. i සමානයි අනුකලනය 3 වර්ගය ධන x වර්ගය
dx i සමානයි අනුකලනය 1යට 1 ධන x වර්ගය dx මේ වගේ ගන්න. ටිකක් කොහොමද හදන්නේ? කොහොමද? 1යට 2යි tan inverse x බෙදීම 2යි ධන c. ඒ වගේම 1යට 3යි tan inverse x බෙදීම 3යි ධන c. මේක tan inverse x ධන c. මොකද එකනේ තියෙන්නේ. ඒක හරි ලේසි. එහෙම නේද? a වර්ගය ධන x වර්ගය. එතකොට මේක a මේ x වල සංගුණකේ නෙමෙයි වර්ගී සංගුණකේ නෙමෙයි. ඊළඟට 2 මේ 3 ඉගෙනුයි බෙදෙන්නේ. මේ තුනෙන් මෙතනත් බෙදෙන්නේ. මතක තියාගන්න ඕනේ. චූටි කරුණු ටික. තව උදාහරණ කීපයක් බලමු. i සමානයි අනුකලනය 1යට 2 ධන x වර්ගය. i සමානයි අනුකලනය 1යට 3 ධන x වර්ගය. මොකක්ද වෙන්නේ? එතකොට මේක හදාගන්න වෙනවනේ. මූල දෙකේ වර්ගය. 1යට මූල 2යි. tan inverse x බෙදීම මූල 2යි. ධන c. 1යට මූල 3ේ වර්ගය. ධන x වර්ගය. dx. 1යට මූල 3යි tan inverse x බෙදීම මූල 3යි. ධන c. හරි නේද? හරි. ඊළඟට මේකට තව අමතර කොටසකුත් තියෙනවා. ඒක ඔන්න තව චුට්ටක් අමාරුයි. i සමානයි අනුකලන 1යට a වර්ගයේ ධන x ධන හෝරින ඇල්ෆා වර්ගය dx. 1යට a tan inverse x ධන හෝරින ඇල්ෆා බෙදීම a ධන c. මතක තියාගන්න ඕන එකක්. උදාහරණයකට මේ වගේ ගණන් i සමානයි අනුකලනය 1යට 1 ධන x ධන 1 වර්ගය dx. තිබ්බොත් මොකද්ද උත්තරේ? 1යට 1යි tan inverse x ධන 1 ධන c අනුකලනය 1යට 2 වර්ගයේ ධන x ධන 1 වර්ගය dx. 1යට 2යි tan inverse x ධන 1 බෙදීම 2යි ධන c. තව ගන්න i සමානයි අනුකලනය 1යට 3 වර්ගයේ ධන x න 1 වර්ගය dx. මොකක්ද වෙන්නේ? 1යට 3යි tan inverse x ධන 3 x ධන x න 1 බෙදීම 3යි. මෙතන තියෙන එක බෙදන්න ඕනේ මෙතන එකෙන්. හරි නේද? එතකොට මේ තියෙන්නේ group 6 වල. මේක චූටි අමාරු ගානක්. තව ටිකක් හැදුවොත් බලන්න i සමානයි අනුකලනය 1යට x වර්ගයේ ධන 2x ධන 5 මේ වගේ ගාන. මේක අපිට වර්ග පූර්ණය කරගන්න වෙනවා. මෙන්න මේක x ධන 1 පූර්ණ වර්ගය. මැද පදේ භාගයේ වර්ගය 1ක්. 2 වර්ගය. හරි නේද? බලන්න මෙයා ප්‍රසාරණය කරුවම x වර්ගය ධන 2යි x ධන 1යි මේ 4යි 5යි. එතකොට මේකේ උත්තරය
1යට 2යි tan inverse x ධන 1 බෙදීම 2යි. මේක 11 වසර වර්ග පූර්ණය කියන කොටස. 11 වසරේ වර්ග පූර්ණය කියන කොටස. හරි. මේක 6 7 තව එකයි. තව එකයි. මොකද්ද? අන්තිම එක ඒ ගෲප් එකේ i සමානයි 7 වෙනි එක අනුකලනය f dash x fx dx. ඒ මොකද්ද? යම් කිසි සිතයක් තියෙනවා. ඒ සිතේ අවකලනය අපි දන්නවනේ f dash කියන්නේ අවකලනය කියලා. f dash තියෙනවා නම් අවකලනයේ හිලින් තියෙනවා නම් ලොන් හරය. සිතේක අවකලනය ලවයේ හරයේ අවකලනය ලවයේ තියෙනවා නම් ලොන් හරය ලෙස ලියන්න පුළුවන්. අපි බලමු උදාහරණයක්. i සමානයි අනුකලනය x වර්ගයේ ධන 1. එතන 2x. අපි දන්නවා x වර්ගයේ ධන 1 අවකලනය මොකද්ද? 2x නේ. ලවයේ හරයේ අවකලනය ලවයේ තියෙනවා. එහෙනම් ln x වර්ගයේ ධන 1 ලොන් හරය ඉස ලියන්න පුළුවන්. තව එකක් e වල x ධන 1 උඩට e වල x. e වල x වල අවකලනය මොකද්ද? e වල x වනේ. එහෙනම් මොකද්ද අනුකලනය? ln e වල x ධන 1 i සමානයි අනුකලනය. අපි බලමුකෝ cot x කියන එක. මොකද්ද cot x වල අනුකලනය? cot x කියන්නේ cos x බෙදීම sin x නේ. sin වල අවකලනය මොකක්ද? sin වල අවකලනය cos x. sin වල අවකලනය cos x නේ. එහෙනම් මේකේ අනුකලනය වෙන්නේ ln හරය. අපි මතක තියාගන්න ඕනේ හරයේ අවකලනයේ ලවයේ තියෙනවා නම් ln හරය කියලා. මූලික අනුකලන 7යි. අපිට පුළුවන් මේ 7 භාවිතා කරලා A level paper එකේ භින්න භාග ඇතුලේ අනුකලනයේ කොටසට යන්න. බලන්න. මේ පුතේ ඔබට භින්න භාග ටික මතකද? මම චුට්ටක් මතක් කරන්න. 1යට x ධන 1යි x ඍණ 1යි. මේවා එකක් භින්න භාග කරන්නේ කොහොමද? a බෙදීම x ධන 1යි b බෙදීම x ඍණ 1යි. එහෙම නේද? 2 1යට x ධන 1 වර්ගය x ඍණ 1. මේක කොහොමද භින්න භාග කරන්නේ? 1යට x ධන 1යි 1යට x ධන 1 වර්ගයයි 1යට x ඍණ 1යි. 3 1යට x වර්ගයේ ධන 1යි x ඍණ 1යි. ax ධන b x වර්ගයේ ධන 1යි. c බෙදීම x ඍණ 1යි. c බෙදීම x ඍණ 1යි. එතකොට මේ මූලික භින්න භාග 1යි 2යි 3යි 4යි. අපි ගමු මෙතනට x වර්ගය x ධන 1යි x ඍණ 1යි. ලවයේ මාත්‍රය හරේ මාත්‍රයට සමානයි. හරේ මාත්‍රය ලවයේ මාත්‍රයට සමානයි. එතකොට මුලට නියතයක් දාන්න ඕනේ. ධන
a බෙදීම x ධන 1යි b බෙදීම x වින 1යි. හරි නේද? මෙන්න මේ වගේ ගානක් තමයි අපිට විභාගෙට හම්බ වෙන්නේ. ඇත්තටම අපි දන්නවා A level paper එකට මෙන්න මේ වගේ කොටසක් තමයි ලැබෙන්නේ. අපි බලමු මේ විදිහට එන භින්න භාග ගානක් කොහොමද හදන්නේ කියලා. එකටම විභාගෙට අපිට දකින්න හම් වෙන්නේ මෙන්න මේ විදිහට i සමානයි අනුකලනය 1යට x ඍණ 1යි x ධන 1යි dx මෙන්න මේ වගේ ගානක් අනුකලනය කරන්න කියන දේ තමයි අපිට ලැබෙන්නේ. එතකොට අපි එකටම කරන්න ඕනේ මේ අනුකල ලකුණයි dx එකයි අයින් කරලා. එකටම අනුකල ලකුණයි dx එකයි අයින් කරලා තියෙනවනේ සිතය x ඍණ 1යි x ධන 1යි ඒක භින්න භාග කරනවා. ඒක භින්න භාග කරනවා. ඒක භින්න භාග කෙරුවාම අපිට හම්බ වෙනවා මේකෙන් ඔක්කොම එහාට වැඩි කරපුවාම අපි දැන් දන්නවනේ භින්න භාග කරන්න x ගේ සංගුණක බිඳුවයි a ධන b ax වල සංගුණකේ a bx වල සංගුණකේ b අර නියත සංගුණක නියත x වල බිඳුවේදී සංගුණක වෙන්නේ 1යි. මෙයා මෙතනින් ගන්නුනහම a මෙයා මෙතනින් ගන්නුනම ඍණ b දෙකයි. අපිට a සහ b හොයාගන්න පුළුවන්. මොකද්ද? 1යි 2යි එකතු කරපුවාම වෙන්නේ 2යි a කියන්නේ භාගයයි. a භාගය නම් 1කින් a භාගය නම් 1කින් වෙන්නේ b ඍණ භාගය. අපි දැන් කරන්නේ මෙන්න මේ හොයාගත්ත a සහ b මේකට ආල්ස කරනවා. බලන්න 1යට x ඍණ 1යි x ධන 1යි a වෙනුවට භාගයයි x ඍණ 1යි b වෙනුවට ඍණ භාගයයි ආදේශ කරනවා. ආදේශ කරලා මේ ටික මකා ගන්නම්. අපි මේකට අනුකල ලකුණයි dx එකයි දානවා. දැන් නැවතරයක් x ඍණ 1යි x ධන 1යි මේ අනුකල ලකුණයි dx එකයි නැවත ඇඩ් කරගන්න. මේ අනුකල ලකුණයි dx එකයි. එතකොට මේක හරිනේ මෙතනට. දැන් භාගයයි x ඍණ 1යි dx ඍණ භාගයයි x ධන 1යි dx. දැන් ඔන්න අර මූලික අනුකලන 7 මතක නම් මූලික අනුකලන 7 මතක නම් ඒ 7න් මේක අනුකලනය කරගන්න පුළුවන්. කොහොමද එන්නේ? භාගයයි 1යට x ඍණ 1 මොකද්ද උත්තරේ? ලොන් නේද? ln x ඍණ 1 ඍණ භාගයයි 1යට x ධන 1 අනුකලනය ln x ධන 1 ධන c. මෙන්න මේ වගේ ගානක් තමයි විභාගෙට එන්නේ. ධන c අවසානයේ ඔක්කොටම එකතු කරනවා. මෙන්න මේ වගේ භින්න භාග ගානක් තමයි අපිට විභාගෙට ලැබෙන්නේ. අපි තව භින්න භාග ගානක් හදමු. තව භින්න භාග ගානක්. ඔන්න i සමානයි අනුකලනය 1යට x ධන 1 වර්ගය x ඍණ 1 dx
ධන එකේ වර්ගය x ඍණ 1 අපි මොකද එකටම කරන්නේ එකයට x ධන එකේ වර්ගයයි x ඍණ 1යි මේක භින්න භාග වලට වෙන් කරනවා භින්න භාග වලට වෙන් කරනවා මේ පොදු හරයෙන් ඔක්කොම වැඩි කෙරුවෙන් පස්සේ ඒ වතාවක් මේ එකක් කපලා ගිහිල්ලා x ධන එකකුයි x ඍණ 1 වැඩි කෙරුවෙන් පස්සේ මේ වර්ගයට වර්ගය කැපිලා ගිහිල්ලා x ඍණ 1යි මෙයාගෙන් මේ වැඩි කරුවම x ඍණ 1ට x ඍණ 1 කැපිලා ගිහිල්ලා x ධන එකේ වර්ගය තව ටිකක් සුළු කරගෙන ඉන්න x වර්ගයේ ඍණ 1 bx ඍණ b c x වර්ගය 2x ධන 1 දැන් සංගුණක සැසඳමු x වර්ගයේ සංගුණක මෙහා පැත්තේ බිඳුවයි a ධන c x වල සංගුණක a බිඳුවයි b ධන 2c මෙතන b මෙතන 2c නියත සංගුණක 1යි මෙතන ඍණ a ඍණ b ධන c අපිට 1යි 2යි 3යි සමීකරණ එකතු කරොත් මොකද වෙන්නේ මේ b ට මේ b මේ a ට මේ b මේ ඍණ a ධන a කැපිලා එනවා මෙයාට මෙයා කැපිලා ගිහිල්ලා 4යි c වෙනවා 1යි 2යි 3යි එකතු කරොත් 1යි 2යි 3යි එකතු කරොත් 1 සමානයි 4යි c c කියන්නේ 4න් 1ක් c 4න් 1යි නම් a ඍණ 4න් 1යි a වෙන්නේ ඍණ 4න් 1යි b වෙන්නේ ඍණ භාගය b වෙන්නේ ඍණ භාගය අපිට භින්න භාග හොයාගන්න පුළුවන් දැන් අපි මොකද කරන්නේ ඒ හොයාගත්ත ඒවා මේ උඩට ආන්සර් කරනවා a වෙනුවට ඍණ 4න් 1යි b වෙනුවට ඍණ භාගයයි c වෙනුවට 4න් 1යි අර හොයාගත්ත තැන් වලට ආන්සර් කරනවා භින්න භාග කොටසේ මම මේ ටික දැන් මකලා දාන්නම් දැන් මේකට අපි අනුකල ලකුණයි dx 1යි අනුකල ලකුණයි dx 1යි අනුකල ලකුණයි dx 1යි අනුකල ලකුණයි dx 1යි නියත එළියට ගමු ඔන්න අර මූලික අනුකලන කියන එක දැන් අපිට ඕන වෙයි හතරෙන් 1යි දැන් තව එක පේලිය මේකට ln x ධන 1යි ඍණ භාගයයි මේක උඩට අරන් ගියාම x ධන 1 ඍණ 2 ධන 1 ඍණ 2 ධන 1කින් බෙදෙනවා 4න් 1යි ln x ඍණ 1යි ධන c දැන් ඍණ 4න් 1යි ln x ධන 1යි මෙතන ඍණයි ධන එකයට දෙගුණයක් එක සුළු කරගන්න ධන 4න් 1යි ln x ඍණ 1 ධන c එතකොට අපිට අනුකලනයේදී අර මූලික අනුකලන වලින් අපිට හම්බුණා දෙකක් මේ එකයි මෙතන හර බලයට එකක් එකතු කරා ඒකෙන් අනුකලනයේදී ඉතරයි අපිට ඕන වෙන්නේ හරි නේද අපි තව එකක් හදමු මොකද්ද මෙන්න මේ වගේ ගන්න i සමානයි අනුකලනයේ 1යට x වර්ගයේ ධන 1 x ඍණ 1 මේ වගේ ගන්න බින්න භාග කරලා abc හොයලා අනුකලනය කරමු ඔබට මේ වගේ මම මේ කරපු ගෲප් වර්ග තුනෙන් ගැටලු හොයාගෙන හැදුවොත්
මෙන්න මේ වගේ ගණන් හැම A level paper එකම අපිට කවර් කරගන්න පුළුවන්. අපි මොකද කරන්නේ එකටම අනුකල ලකුණයි dx එකයි අයින් කරන්න ඕනේ. අනුකල ලකුණයි dx එකයි අයින් කරන්න එපා. එකයට x වර්ගයේ ධන එකයි x ඍණ එකයි. අපිට බින්දුවක් ගන්න පුළුවන් නේ. එතනින් එකයට x වර්ගයේ ධන එකයි x ඍණ එකයි. මොකද්ද? ax ධන b බෙදීම x වර්ගයේ ධන එකයි. c බෙදීම x ඍණ එකයි. හරයෙන් වැඩි කරනවා. ax ධන b වැඩි කරුවාම x ඍණ එකක් එනවා. හරය ගත්තාම අපි දන්නේ c x වර්ගයේ ධන එක. අපි මේක වරහන් ඉවත් කරගමු. ax වර්ගය ඍණ ax dx ඍණ b cx වර්ගයේ ධන c. ඕනනම් තවත් පීරියක් x වර්ගය a ධන c x වර්ගයේ සංගුණ. x ගත්තොත් ඍණ a ධන b ඍණ b ධන c. දැන් x වර්ගයේ සංගුණක බිඳුවයි a ධන c x වල සංගුණක බිඳුවයි ඍණ a ධන b නියත සංගුණක අපි x වල බිඳුවේ සංගුණක කියන්න පුළුවන්. ඍණ b ධන c. දැන් 1 2 3 එකතු කරොත් මොකද වෙන්නේ? මේකට මේක කැපලා ගිහිල්ලා මේකට මේක කැපලා 2c සමාන 1යි. 1යි 2යි 3යි එකතු කරොත් 1 සමානයි 2යි c. c කියන්නේ භාගයයි. එතකොට 1න් c භාගය නම් a. 1න් a ඍණ භාගය. a ඍණ භාගය නම් b. 2න් b වෙන්නේ ඍණයි ඍණයි ධන ආයෙත් ඍණ භාගය. නේද? හරි. එතකොට හරි. ඔව්. දැන් අපි මේ ඉලක්කම් ටික ආයස කරමු. A වෙන්නේ කීයද? ඍණ භාගයයි. A වෙන්නේ ඍණ භාගයයි. B වෙන්නේ ඍණ භාගයයි. C වෙන්නේ ධන භාගයයි. මේකට ආයස කරලා අපි කොටස් වශයෙන් මේක කොටස අරගෙන අනුකලනය කරමු. ඔන්න බලන්න අනුකල ලකුණ. x වර්ගයේ ධන එකයි x ඍණ එකයි. මම මේක දෙකට කඩා ගන්නවා. ඍණ භාගයයි x x වර්ගයේ ධන එක ඍණ භාගයයි dx භාගයයි x ඍණ එකයි dx. මේක කැලි දෙකට කඩා ගන්නවා. කොහොමද? ඍණ භාගයයි x x වර්ගයේ ධන එක dx ඍණ. මෙයා වෙනම ගන්න. භාගයයි මෙතනත් භාගයක් එළියට ගත්තොත් එකයට x ඍණ එකයි. මෙතන තේරුණා. මේ ඍණ භාගය එළියට අරගෙන මේ x බෙදනවා මේකේ. මේ ඍණ භාගය x වර්ගය ධන එකේ. දැන් මෙයාගේ අවකලනය x වර්ගයේ ධන එකේ අවකලනය 2x නේ. මෙතන 2x තිබ්බනම් හරි. මොකද කරන්නේ අපි මෙතන 2න් බෙදලා මෙතනට 2ක් දානවා. දැන් හරි.
ඍණ 4න් එකක්. ඍණ 4න් එකයි මේක යට එකේ අවකලනයේ උඩ තියෙනවා නම් මතකද? හරේ අවකලනයේ උඩ තියෙනවා නම් මොකද්ද? ln x වර්ගය ධන ln හරය. මේක එකයට එක ධන x වර්ගය මතකද? එකයට එක ධන x වර්ගය. ඒ කියන්නේ tan inverse නේ. tan inverse x ධන භාගයයි. එකයට x වෙන එක. ln x වෙන එක ධන c. ඔන්න ඔය වගේ. නේද පුතේ? මේ හදපු ගණන් තුනම මේ තාක්කල් A level ආපු ගණන් තුන. එතකොට හැම ගානම මේක පිටින් පයින්නේ. එතකොට මේ වගේ ගානක් තමයි අපිට විභාගෙදී එන්නේ. ඉතින් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු. අපි දෙවෙනි ගෲප් එක අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙනකල් ඔබට පුළුවන් මේ තාක්කල් තිබ්බ විභාගයේ තියෙන A level ගණන් ටික ඔය කට්ටියට හදන්න. හරි. එහෙනම් අදට ඇති.